අපකාරව නැතුව ලක්ෂයක් ගන්න පුළුවන් ඔන්ලයින් ඇප් එකක් පිළිබඳවයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් තම්නේල් එකෙනුත් දකින්න ඇති අනිවාර්යෙන් කොහොමද මේ ලක්ෂයක් ගන්නෙ අපකාරවත් නැතුව ලෝන් එකක් විදියට කියලා. ඉතින් මම මෙන්න මේ ලෝන් එක ගන්න පුළුවන් ඇප් එක සහ මේ ඇප් එක පිළිබඳ පොඩි රිවිව් එකක් ඔයාලට ගේනවා මේ වීඩියෝ එකේදී. ස්කිප් නොකර බලන්න ඔයාලට හොඳ අයිඩියාස් ටිකක් ගන්න පුළුවන් වෙයි. මොකද ණය ගන්නවා විතරක් නෙමෙයි තව දේවල් මේකෙන් කරගන්න පුළුවන්. ඕනම බැංකුවක් ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ඔයාට බිල් ගෙවන්නද ක්‍රෙඩිට් කාඩ්ද ඔයාට ඕනම පේමන්ට් එකක් කරගන්න මේක පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් වොලට් ඇප් එකක් මේකත්. ඉතින් අර මම කලින් කතා කරා වගේ පේ ඇප් වගේම තමයි මේකත්. හැබැයි මේක ඊට වැඩිය ටිකක් ඇඩ්වාන්ස් විදියට තියෙනවා. හැබැයි ඔයාලට සරල සිංහලෙන් මේ ඇප් එක යූස් කරන්න පුළුවන්. ඒකින්ද මට ලොකුවට රිවිව් කරන්න උවමනා වෙන්නේ නැහැ. ඔයාලට මේ සිංහල වචන එක්කම ඔයාලට ක්ලික් කරගෙන යන්න පුළුවන්. අපි ගේම් බලමු වැඩි කතා නැතුව මොකද්ද මේ ඇප් එක කියලා. ඉතින් ගිහිල්ලා ස්කිප් නොකර බැලුවොත් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මම ලෝන් එකක් ඇප්ලයි කරන විදිහත් මම පෙන්නන්නම් මේ ඇප් එකෙන් සරලව කොහොමද කරගන්නේ කියලා. හරි. අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් මේ ඇප් එක තමයි LB CIM ඇප් එක. මේක LB Finace ආයතනයෙන් තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් LB CIM ඇප් එක ඔයාලට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට රෙජිස්ටර් කරගන්න පුළුවන්. එහෙම බැරි වුණොත් LB Finace ආයතනය කියලා ඔයාලට account එකක් open කරලා හදා ගන්නත් පුළුවන්. ඉතින් හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි log වෙන්නේ. ඉතින් මම log වෙලා මෙන්න මේ විදිහට first interface එක පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ආයි ගිණුම් ශේෂය තමයි සරලව පෙන්නන්නේ. ඒ වගේම වම් පැත්තෙන් පොඩි icons තුනක් තියෙනවා. මුදල් ගෙවන්න කියලා සිංහලෙන්ම ඇල්ලලා තියෙනවා. ඔයාලට මේක සිංහල ඉංග්‍රීසි ඕන විදිහට මාරු කරගන්න පුළුවන් settings වලින්. ඉතින් මෙන්න මේ විදිහට උඩ තියෙන ඉර තුන ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා profile LB contacts. ඒ කියන්නේ සිංහලෙන් නම් ඔබ ගැන වෙනත් LB සේවාවන් ILM ඒ වගේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේවට ගිහිල්ලා ඔයාලට මේ profile කියන එක නැත්තම් ඔබ ගැන කියලා මෙතන තියෙන්නේ. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ profile එක වෙනස් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ නම ඒ වගේ දේවල් ඔයාලට මේකේ හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඊට කෙටි නමක් ඔයාගේ language එක මාරු කරන්න පුළුවන්. මේ profile එකේ English වලින් වුණා English වලින් මාරු කරගන්න. ගිණුම් අංක දුරකථන අංක email එක ඒ ඔක්කොම මාරු කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ app එකේ මූලික ටික ඔයාලට මේකේ වෙනස් කරන්න පුළුවන් ඒවා. ඉතින් ඊට අමතරව ඔයාලට තියෙනවා වෙනත් LB සේවාවන් කියලා. ඒ වගේම ILM LB tempatu වලින් පසුගිය ගණතුරු විල්පත් ගෙවීම් බැක්කු ගිණුම් එකතු කිරීම මේ වගේ දේවල්. ඉතින් මෙන්න මේකේ අපි ගිහින් බලමු මේ වෙනත් LB සේවාවන් කියන එකට. ඉතින් ඒකට ගියාට පස්සේ අපිට පුළුවන් රන් අය ලීසින් tempatu ස්ථාවර tempatu මේ වගේ දේවල් අපිට පේ කරගන්න. ඒ කියන්නේ අපිට ගෙවන්න පුළුවන්. LB Finace ආයතනයේ මොනවාරි රත්තරන් බඩු ගස් කරලා තියෙනවා නම් ඒවට මේ ඇප් එක භාවිත කරලා හරිම පහසුවෙන් ඔයාලට ගෙවන්න පුළුවන්. ඉතින් ලීසින් ණය තියෙනවා නම් මෙන්න මේ ලීසින් කියන තැනට ගිහිල්ලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ණය ගෙවන්න කියන එක මම නිකමට ක්ලික් කරේ. ඒක අපිට මුකුත් ලබා ගන්න මුකුත් තාම මේකේ නැති නිසා මුකුත් නැහැ. ඉතින් මේකේ අපිට වැදගත් තාක් තමයි මෙන්න මේ ලීසින් කියන එක. ඔයාලට වාහනයක් තියෙනවා නම් LB ආයතනයේ ඔයාලට මේ ලීසින් ණය කියන එකට ගියාට පස්සේ ඩීටේල්ස් ටික ඔටෝමැටිකලි මේ විදිහට ෆිල් වෙනවා. ෆිල් වුණාට පස්සේ ඔයාලට වාරික මුදල පෙන්නනවා, කිවිසුම්ගත මුදල පෙන්නනවා, ගෙවන නියමිත මුදලට ඔයාලට ටයිප් කරලා ඒක කොච්චරක්ද ගෙවන්න යන්නේ කියලා. ඉතින් එතන ටයිප් කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන්. මම නිකමට රැන්ඩම් ගානක් ඔයාලට දෙන්න. මම මේ ගෙවීමක් කරන්නේ නැහැ. ඔයාලට නිකන් සාම්පල් විදිහට පෙන්නන්න. ඉතින් මේ ගෙවිට නියමිත මුදල ටයිප් කරලා මුදල් ගෙවන්න කියන ක්ලික් කරපු ගමන් ඔයාගේ වාහනේ ෆයිනෑන්ස් එක ඔන්න වැටෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයාට වාහනයක් තියෙනවා ෆිනෑන්ස් එක හරිම ලේසියෙන් ගෙවා ගන්න. මොකද ඒ ආයතනෙට යන්නද. ඉතින් ඉතුරුම් කියන තැනට ගියාට පස්සේ අපිට පුළුවන් ඔයාගේ ගිණුම් ශේෂය පෙන්වනවා. ඉතුරුම් ගිණුමක් තියෙනවා නම් වොලට් එකේ කීයක් තියෙනවද කියලා පෙන්වනවා. ඉතින් මේ වොලට් එක අපි টොප් අප් කරගන්න ඕනේ. මම ඒකත් ඉස්සරහට පෙන්වන්නම්. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් ආයෙසරයක් ගිහිල්ලා ඔයාලට පෙන්වන්නම් ලෝන් එකක් ඇප්ලයි කරන විදිහ. ඉතින් මෙතන ලෝන් එකක් ඇප්ලයි කරන්න අපිට පුළුවන් මෙන්න මෙතන ණය ඉල්ලීම් කියන තැනට යන්න. ඉතින් ණය ඉල්ලීම් කියන එකට ගියාට පස්සේ ණය අලුතින් ලබා ගැනීම ණය ලබා ගන්න කියන එක තියෙනවා. ඉතින් මම ණය අලුතින් ලබා ගැනීම කියන එකට යන්න. ඉතින් අලුත් ණයක් අපි ඇප්ලයි කරන විදිහ බලමු පොඩ්ඩක්. මම ඇප්ලයි කරලා මේක ෆිනිෂ් කරන්නේ නැහැ. මොකද මට ණයක් ගන්න උවමනාවක් නෑ. මට මේ වීඩියෝ එකේ සරලව පෙන්නන්න. මේක මගෙන් ලොකුවට දෙයක් මේකේ කරන්න දෙයක් නැති. මොකද සිංහලෙන්ම තියෙනවා. ඔයාලට මේක ෆිල් කරන්න පුළුවන්. ඔයාලට මේක ගැන කිසිම දැනුමක් නැති වුණත් මේ ඉල්ලලා තියෙන දේවල් දෙන්න ලොකු දැනීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ණය අලුතින් ලබා ගැනීම කියන එකට මම ගියාට පස්සේ බලමු කොහොමද මේක ලෝඩ් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට
සිම් පර්සනල් ලෝ සිම් බිස්නස් ලෝන් කියලා තියෙනවා. මම පර්සනල් ලෝන් එකක් විදිහට ඇප්ලයි කරන්න බිස්නස් ලෝන් එක වෙන බිස්නස් එකක් තියෙනවද කියලා පෙන්වන්න ඕනේ. ඉතින් පර්සනල් ලෝන් කියන එකට ගියාට පස්සේ ඔයාලට ඉතින් මෙතන තියෙනවා විස්තරේම ඔයාලට මූලික ලක්ෂණ විදිහට රුපියල් 25,000 ඉඳන් ලක්ෂ දක්වා ණය ගන්න පුළුවන්. මාස 3 සිට 12 දක්වා ගෙවන්න පුළුවන්. ණය ගෙවන නියමිතව වැටුමට අපිට කැමති දවසකට දාගන්න පුළුවන්. පොලි වොච්චරද කියලා තියෙනවා. ඒ වගේම ආයුධම් කිරීම 100% ඉතා පාසලේ සින්ද්‍රීම ජීව තියෙනවා. පුරවැසියෙක් වෙන්න ඕනේ ලංකාවේ. ඒ වගේම අවුරුදු 18.55 අතර වෙන්න ඕනේ. මාසයක සේවා සාතික කාලයක් තියෙන්න ඕනේ. මාසික ආදායම රුපියල් 15,000ට වඩා වැඩි වෙන්න ඕනේ. අවශ්‍ය ලියකියවිලි විදියට තියෙන්නේ වාගේ හැඳුනුම්පත, ජාතික හැඳුනුම්පත, රැකියාව, ව්‍යාපාරික හැඳුනුම් කාඩ්පත, මෑත කාලීන බැංකු ප්‍රකාශන 3ක්. ඉතින් ඒ ටික තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකට ඇප්ලයි කරන්න. ඉතින් මම ඉතින් එතනින් ඉස්සරහට යනවා. ඉතින් ඉස්සරහට ගියාට පස්සේ මෙන්න මේ විදියට ඔයාලට පෙන්නනවා කොහොමද කරන්න තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා අරමුණ. ඉතින් ඔයා මොකටද ගන්න අරමුණ කියලා වෙලා සිලෙක්ට් කරන්න පුළුවන්. මේක ඉංග්‍රීසි වලින් තිබුණොත් එහෙම මේක ඉංග්‍රීසි වලින් වෙලාදී. ඉතින් අවශ්‍ය මුදල ඔයාලට ඊට පස්සේ ටයිප් කරන්න පුළුවන්. ඉතින් රුපියල් 25,000 ඉඳන් ලක්ෂ දක්වා තමයි ඔයාලට ගන්න පුළුවන් මැක්සිමම් ගාන. ඉතින් 25,000 තමයි අඩුම ණය වාරකේ. ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ විදියට ණය කාල සීමාව සිලෙක්ට් කරන්න. ඒ වගේම ඔයා වාරිකය ගෙවන්නේ කොයි මාසෙද කවදද, ඒ කියන්නේ මාසේ කවර වෙනි දිනේද කියන මම නිකමට 15 වෙනි දිනේ කියලා එතන මේ සුරකින්න කියන එක දෙනවා. ඉතින් මේවා හරියද කියලා බලලා ඉතින් ඔයාලට වාරිකය කොච්චරද වැටෙන්නේ කියලා පෙන්නනවා. ඉතින් ලක්ෂයක් ගත්තොත් 10,334 ගානේ අවුරුද්දක් ගෙවන්න වෙනවා. මම මාස 12 සිලෙක්ට් කරපු නිසා ඔයාලට මේක මාස ගාන අඩු කරලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික බලලි වෙලා මම මේක සුරකින්න කියන එක ලබා දෙනවා. ඉතින් එහෙම දුන්නාට පස්සේ ඔටෝමැටිකලි දෙවෙනි ඔප්ෂන් එකට යනවා. දැන් දෙවෙනි ඔප්ෂන් එකේ ඉතින් මගේ ජාතික ඇඳුම්පත් අංකය ඒ ටික ඔක්කොම ඔටෝමැටිකලි අරන් තියෙනවා. ඉතින් දුරකථන අංකය ඉතින් මෙතන වත්මන් ලිපින මේ ඔක්කොම මගේ ඔටෝමැටිකලි ගන්නවා මේ account එකට මම දීලා තියෙන හින්දා. ඉතින් එතනට අපි විද්‍යුත් පැලිවල විවාහ විවාහ අධ්‍යාපන මට්ටම මේ වගේ දේවල් දීලා ඔයාට ඉස්සරහට ෆිල් කරගෙන යන්නයි තියෙන්නේ. ඉතින් මේ විදියට ෆිල් කරගෙන ගියාට පස්සේ ඔයාට මේක ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. මේ ඉල්ලන දේවල් ලබා දෙන්න. ඉතින් යාලාට දෙන්න බැරි නම් ඔයා දීලා ඉදිරිපත් කරලා තියෙන දේවල් තියෙනවා නම් බැංක් එකකින් ඔයාව කන්ටැක්ට් කරගෙන ගියයි නැත්නම් මේකටම නොටිෆිකේෂන් එකේ රිජෙක්ට් වුණාද නැද්ද කියලා. ඒ විදියටයි ලෝන් එකක් ඇප්ලයි කරන්න. මේකට අපකාර අවශ්‍ය වෙන්නේ නැහැ. හරි, ඊට පස්සේ බලමු බිල්පත් ගෙවීම කොහොමද කරන්න කියලා. ඉතින් බිල්පත් ගෙවීම වලට ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මේම ඕල් කියන ඔප්ෂන් එකේ ඔක්කොම බිල්පත් ගෙවීම් සිදු කරන්න. ඉතින් ඒට පැත්තේ නෙට්වර්ක්, යුටිලිටි, ක්‍රෙඩිට් කාඩ්, ඉන්ෂුරන්ස් ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් ඔයාලට ඒවටත් පේමන්ට් කරන්න පුළුවන්. නිකන් සාම්පල්යක් විදිහට මම පෙන්නන්නම්. නිකන් මෙතන ඩයලොග් පෝස්ට්පේඩ් කියන එක ක්ලික් කළා. ඉතින් මෙතන තියෙනවා දුරකථන අංකේ ගිණුම් අංකේ සඳහන් කරන්න. ඉතින් ගිණුම් අංකේ දීලා ඔයාලට පුළුවන් මේ save as a favorite කියලා දැම්මොත් ඔයා නිතරම ගෙවන කෙනෙක් නම් නැවත මේක save වෙලා තියෙනවා. ඔයාලට ලේසියෙන් ගෙවන්න පුළුවන්. හරි. ඉතින් ගාන දාලා ගෙවන්න තියෙන account එක. ඉතින් අපි බලමු මේ credit card option එකට. ඉතින් මෙතනක් තියෙනවා ඔයාලට බැංකුව වල ඔක්කොම credit card ටික. ඔයාලට පුළුවන් මේ credit card ඕන එකකට payment එක ලබා දෙන්න. ඉතින් ඒකට තියෙනවා වගේ credit card number එක දාලා ශේෂය දෙන්න. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් ඒකෙත් පේමන්ට් එක කරන්න. ඉතින් පේමන්ට් එක ඒ විදිහට හරිම පහසුවෙන් ගන්න පුළුවන්. සිංහලෙන් තියෙන ඉඳ ඔයාට හරිම ලේසි. සිංහලෙන් දිනුනේ නැත්නම් ප්‍රොෆයිල් කියන ඔප්ෂන් එකට ගිහලා සිංහල දාගන්න. මේක බාලමහලු වැඩිහිටි ඕන කෙනෙක්ට වැඩ කරන්න පුළුවන් ඇප් එකක්. මොකද මේක හරිම සරල සිංහලෙන් තියෙනවා. ඉතින් කරන දේ ඔයාටම තේරෙනවා මොකක්ද කරන්න තියෙන්නේ කියලා. හරි. ඊට පස්සේ අපි මෙතන පසුගිය ගණන් දෙනු කියන එකට ගියොත් එහෙම එතනින් අපිට බලන්න පුළුවන් ට්‍රාන්සැක්ෂන් එකේ හිස්ට්‍රි එක කියන්නේ ඔයා සල්ලි යවපුවා හිස්ට්‍රියක් ඔයාට මේකෙන් ලබා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි බලමු මෙතන තියෙනවා ෂෝට්කට් එකක් වගේ තුනක්. ඉතින් එතන රීලෝඩ් දාන්න පුළුවන්. රීලෝඩ්, මුදල් යැවීම්, පුද්ගල ණය. ඉතින් අය සාමාන්‍යයෙන් මිනිස්සු වැඩියෙන්ම රික්වෙස්ට් කරන දේවල් ටික මෙන්න මෙතන ෂෝට්කට් ටික දාලා තිනවා. ඔයාලට මොබයිල් එකට රීලෝඩ් එකක් දාන්න ඕනේ වුණොත් රීලෝඩ් එකක් දාන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි ටොප් අප් කරන්න. ඉතින් මෙන්න මෙතන ටොප් අප් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඒ කියන්නේ ඔයාගේ වොලට් එකට අපි හිතමු සල්ලි දාන්න ඕනේ කියලා. මේක වොලට් එකක්නේ. ඉතින් වොලට් එකට මෙන්න මේ විදිහට ගියාට පස්සේ දැන් මේ මුදල් ඇතුළත් කිරීම ටොප් අප් කියලා තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට පෙන්නනවා මෙන්න මේ විදිහට මම ඇඩ් කරලා තියෙන බෑග්. ඉතින් මේක ඔයාට ඇඩ් කරගන්න ඕනේ මුලදී නම්. ඉතින් ඒක ඇඩ් කරගන්න ඔයාට මෙන්න මේ උඩ තියෙන කතරේ ක්ලික් කරලා ඔයාට මේක yes කරන්න ඕනේ ඉස්සෙල්ලාම බැංක් එකක් තාව ඇඩ් කරන්න. ඉතින් ඔයාට මොකක්ද මේ ගිණුම කියලා ඉවරලා සිලෙක්ට් කරන්න තියෙන උඩින්ම. ඉතින් මම මේක කරලා ඉවරලා yes කරනවා. ඉතින් මේක මතක තියාගන්න ඔයා බැංකු ගිණුමක් ඇඩ් කරනවා නම් ඔයාගේ බැංකු ගිණුමේ SMS alert active කරලා තියෙන එකක් විතරයි මේකට දාන්න පුළුවන්. ඉතින් මේකෙත් කියනවා. ඉතින් මම මේක yes කරලා ඔයාට මේක account number එක දීලා add increment කියන එක දෙන්න ඕනේ. ඒක දුන්නාට පස්සේ ඔයාට SMS එකක් එයි. ඒ SMS එක දීලා ඔයාට මේක add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක top up කරගන්න.
ඉතින් මේ මුදල් ඇතුළත් කිරීම කියන්නට කියලා ඔයාලට මේක නිරංශයෙන් මේකට වාගේ ඒ account එකෙන් මේ account එකට දාලා තියාගන්න පුළුවන්. මෙහෙම දාලා තියාගෙන ඔයාලට මේ bill payment කරන්නද, credit card payment කරන්නද, නැත්නම් leasing වාරික ගෙවන්නද මේ හැසිරීම දෙය කරන්න පුළුවන්. මොකද අපි හිතමු ඔයාගේ බැංකුව ගෙනුම් තියෙන්නේ පඩි වැටෙන්නේ වෙන මොකක් හරි බැංකුවකට. ඉතින් ඒ බැංකුවේ තියෙන සල්ලි වාට ඕනේ වාගේ LB Finance එකේ තියෙන වාරිකේ දාන්න. ඒ කියන්නේ වාට වාහනයක් තියෙනවා LB Finance එකෙන් දාලා තින්නේ. වාට ඕනේ මේකේ වාරිකේ ගෙවන්න. ඉතින් එහෙම වුණාම ඔයාට පුළුවන් වාරිකේ මේ විදියට වාගේ පඩි වැටෙන ගිණුම මේකට ඇඩ් කරලා තියලා ඔයාට මේක ඕන අවශ්‍ය ගාන මේ wallet එකට top up කරලා අර මං කලින් සඳහන් කරපු leasing සහ ණයකින් තැනට ගිහිල්ලා ඔයාගේ වාහනේට දාන්න ඕනේ ගාන දාලා payment එක ලබා දෙන්න. ඉතින් ඒ විදියට ඔයාට කරන්න පුළුවන්. හරි. ඉතින් ඒ විදියටයි top up එකක් කරලා ඔයාලට හරිම පාසුවෙන් කරගන්න. ඉතින් මම මේක ගොඩක් විස්තර කරන්නේ නැහැ. හරිම සිංහලෙන් තියෙන ඉඳලා ඔයාලට මේක වැඩියෙන්ම කලින් බැංකු ගිණුම් වගේ මට පැහැදිලි කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේක සිංහලෙන් කියන ඉන්න ඕන කෙනෙක්ට කරගන්න පුළුවන්. මම මේ හඳුන්වා දීමක් විදියට තමයි මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා. ඉතින් ආයිත්තන ගිණුම් ශේෂයට ස්පල්ලයෙන් තියෙනවා pay කියන option එක. මේකට ඇවිල්ලා QR එක scan කරලා pay කරන්න. ඒ වගේම තව කෙනෙක් මේ වගේ wallet එකක් තියෙනවා නම් phone number එක දන්නවනම් phone number එක ගාලා ඉවරලා සල්ලි යවන්න. ඒ වගේ දේවලුත් මේකෙන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ QR code එක scan කරන්න පුළුවන්. නැත්නම් receive wallet ID එක දන්නවනම් මේ SIM app එකේ වගේම ඔයාට තියෙන ID එක. ඉතින් ඒක දන්නවනම් ඔයාට ඉන්දියට ගන්න පුළුවන්. නැත්නම් mobile number එක දන්නවනම් මේ විදිහේ mobile number එකයි contact list එකේ තියෙනවනම් ඒක select කරලා ඉවරලා ඔයාට payment එක යවන්න පුළුවන්. ඒ විදිහටම transaction එක වෙනවා. ඉතින් සරලව කියනවා නම් මේක හරිම පහසු app එකක්. මේකේ අනිත් app වලට වඩා විශේෂ දේ තමයි ඔයාට රුපියල් ලක්ෂයක loan එකක් කිසිම අපකාරයක් නැතුව කරදර නැතුව ගන්න පුළුවන්. මොකද දන්නවා අද කාලේ loan එකක් ගන්න ගියොත් එහෙම අර ලියුම් මේ ලියුම් මේවා අරවා මේවා ඔක්කොම අරන් ඉන්න කියනවා. ඉතින් මේක fully online විදියට digital කරලා ඉවරලා ඔයාට අතේ මිටේ හදිසි අවස්ථාවක් එන්න පුළුවන් සල්ලි නැතුව. ඉතින් ඒ වගේ වෙලාවට ටක් ගාලා ඔයාට ණයක් ඉල්ලුම් කිරීමට මේකේ හැකියාව තියෙනවා. උපරිම කාල සීමාව මාස 12යි. ඉතින් මම හිතනවා මේක ලොකු පාසුවක් වෙයි කියලා ඉවරලා වැඩ කරනවා නම් සාමාන්‍යයෙන් හරියට ඔයාලා මැනේජ් කරන කෙනෙක් නම් සල්ලි ඔයාට මේ වගේ එකකින් loan එකක් ගත්තයි කියලා ඉවරලා ඔයාට හරියට වාරිකේ සැලසුම් කරලා මට කොච්චරද ගෙවන්න පුළුවන්නේ මේ සියලුම දේ පෙන්නනවා hidden charges නැතුව. ඉතින් මේ ඔක්කොම බලලා ඉවරලා ඔයාලට හරියට apply කරන්න පුළුවන් ඔයාට අවශ්‍ය කරන loan එක. ඉතින් online bank පිළිබඳව මම ඕන තරම් videos කරලා තියෙනවා. මගේ වීඩියෝ ඔයාට 130ක් විතර වගේ දැන් පාස් කරලා තියෙනවා මගේ channel එකේ. ඔයාට ඒව බලන්න පුළුවන්. අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් like කරලා මේක තව කෙනෙක්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. subscribe කරලා තියාගන්න notification bell icon එකත් එක්ක තවත් මේ වගේ videos ඉදිරියට ඔයාට හම් වෙනවා. ඒවා බලන්න ඔයාට හැකියාව ලැබෙනවා subscribe කරලා තියාගත්තොත්. ගෙන් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු. මම හිතනවා මේ LB SIM app එක පිළිබඳව ඔයාට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරයි. මම ඒවට අනිවාර්යෙන් පිළිතුරු ලබා දෙනවා. බය වෙන්න දෙයක් නැහැ. මොනවාරි දෙයක් තියෙනවා නම් පල්ලෙන් අහන්න. මම වැඩි ගැඹුරට විස්තර කරන්නේ නැත්තේ මේක සිංහලෙන්ම තියෙන හින්දා ඉතින් මං හිතනවා ගැඹුරට විස්තර කරන්න අවශ්‍යතාවයක් නැති වෙයි කියලා. හැබැයි ඒස් කරලත් නොතේරෙන දෙයක් තියෙනවා නම් පල්ලෙන් අහන්න. අනිවාර්යෙන් මම ඔයාලා හැමෝටම පිළිතුරු ලබා දෙනවා. ගෙන් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.